හැලෝ යාළුවනේ කොහොමද ඉතින් ඔයාලට අද සුපුරුදු පරිදි අලුත් මාළුත් ඉන්ඩිකේටර්ස් වගේක් අරගෙන මම ආවා ඔයාලත් සමග ෂෙයා කරගන්න. ඉතින් යාළුවනේ වැඩි කතා බහක් නැතුව අපි බලමු මොකක්ද මේ ඉන්ඩිකේටර්ස් ටික කියලා. ඉතින් යාළුවනේ සුපුරුදු පරිදි මම ඉන්නේ අපි ඇනලයිස් කරන්න පාවිච්චි කරන TradingView app එක ඕපන් කරගෙන දැනටමත් ඔයගලන් දන්නවා ඉතින් TradingView app එක sign up වෙන්නේ සහ කොහොමද download කරගන්නේ කියලා. ඉතින් යාළුවනේ ඒ දේවල් දන්නේ නැත්නම් මගේ මුල් වීඩියෝස් බලන්න. ඒවල මම කොහොමද sign up වෙන්නේ සහ download කරගන්නේ කියලා දීලා තිනවා. ඉතින් යාළුවනේ මම ඒ ගැන මේ වීඩියෝස් වලදී කතා කරන්න යන්නේ නැහැ. මොකද අපිට කාලය කළමනාකරණය කරගන්න ඕනේ ඉඳ. ඉතින් යාළුවනේ මම ඉන්නේ TradingView app එක ඕපන් කරගෙන charts කියන කොටසේ ඔයගලන්ට බලා ගන්න පුළුවන්. මෙන්න මෙතනින් මම ඉන්නේ charts කියන කොටසේ. කොටසට ආවට පස්සේ අපිට මෙන්න මේ වගේ ඉන්ටර්ෆේස් එකක් තමයි බලා ගන්න පුළුවන් වෙන්නේ. ඉතින් යාළුවනේ ඔයාලට බලා ගන්න පුළුවන් මෙන්න පහලින් මෙන්න මේ හරිය අපිට අවශ්‍ය කරන. ඒ කියන්නේ අපි ට්‍රේඩ් කරන්න බලාපොරොත්තු වෙන coin එකේ නම සඳහන් කරලා අපිට පුළුවන් මෙන්න මෙතනින් මේ විදියට ඉන්ටර්ෆේස් එකක් අපිට බලා ගන්න පුළුවන්. මෙන්න මෙතන උඩ තියෙන ඕගලන්ට බලා ගන්න පුළුවන් යාළුවනේ සර්ච් බාර් එකක්. එතනින් පුළුවන් ඕගලන් ට්‍රේඩ් කරන්න බලාපොරොත්තු වෙන coin එකේ නම සඳහන් කරලා ඔයාලට ඒ coin එකේ chart එක add කරගන්න. ඉතින් යාළුවනේ දකුණු අත පැත්තෙන් මෙන්න මේ පැත්තෙන් බලා ගන්න පුළුවන් ඕගලන්ට exchanges ටික. ඔයාලා ට්‍රේඩ් කරන්න බලාපොරොත්තු වෙන exchanges එක මේ පැත්තෙන් තෝරගන්න පුළුවන්. ඉතින් යාළුවනේ මෙන්න මේ විදිහට තමයි coin එකක් අපේ chart එකට add කරගන්නේ. මෙන්න මේ හරිය තියෙන්නේ 15 minute කියලා. ඒ හරිය තියෙන්නේ යාළුවනේ time frames ටික. මෙතන තියෙන interval එක. මෙතනින් පුළුවන් යාළුවනේ අපිට ඕන කරන අපිට අවශ්‍ය කරන time frames මෙන්න මේ විදිහට ගොඩ හරියක් තියෙන ඔයගලන්ට බලා ගන්න පුළුවන්. අපිට අවශ්‍ය කරන time frame එක මෙතනින් select කරගන්න පුළුවන්. ඒ වගේම තමයි යාළුවනේ මෙන්න මෙතන ධන ලකුණක් තියෙන ඔයගලන්ට බලා ගන්න පුළුවන්. එතනින් තමයි යාළුවනේ අපි indicators add කරගන්නේ. ඉතින් යාළුවනේ මම ඉන්නේ ETH කියන coin එකේ chart එක මෙන්න මේ විදිහට add කරගෙන ඉතින් යාළුවනේ අපිට මේ විදිහට chart එකක් බලා ගන්න පුළුවන්. ETH coin වලට එතරම් වලට ආවට පස්සේ මම කියලා දෙන්න යන indicator අපිට ඕනම ටයිම් ෆ්‍රේම් එකක් තුළ පාවිච්චි කරන්න පුළුවන්. ඉතින් යාළුවනේ හුඟක්ම වැදගත් ලේසි හරිම ලේසි යාළුවනේ මේ ඉන්ඩිකේටර්ස් පාවිච්චි කරන්න. ස්කැල්පින් ට්‍රේඩින් වලට යොදාගෙන තියෙන ඉන්ඩිකේටර්ස් තමයි මම ඔයාලත් සමග ෂෙයා කරගන්නේ. ඉතින් යාළුවනේ මේකේ 105ක වගේ ඇකියුරේටි රේට් එකක් තියෙනවා. ඉතින් විනින් රේට් එක අපිට පොඩ්ඩක් වැඩි. මේ ඉන්ඩිකේටර්ස් දෙක. ඉතින් යාළුවනේ අපි බලමු මොකක්ද මේ ඉන්ඩිකේටර්ස් දෙක කියලා වැඩි කතා බහක් නැතුව. ඉතින් යාළුවනේ මම මෙන්න මෙතන මේ තියෙන ධන ලකුණ ක්ලික් කරලා ඉන්ඩිකේටර්ස් වලට ගිහින් මෙන්න මෙතන තියෙන සර්ච් බාර් එක උඩ සර්ච් කරගන්න අපිට අවශ්‍ය වෙන පළවෙනි ඉන්ඩිකේටර් එකේ නම. ඉතින් යාළුවනේ අපිට අවශ්‍ය වෙන පළවෙනි ඉන්ඩිකේටර් එක තමයි CMEMA trend bars කියන ඉන්ඩිකේටර් එක. මෙන්න මේක තමයි යාළුවනේ අපිට අවශ්‍ය වෙන පළවෙනි ඉන්ඩිකේටර් එක ප්‍රයිස් මෝඩල් එකේ. ඉතින් යාළුවනේ මම මෙන්න මෙතනින් එකපාරක් ක්ලික් කරගෙන මේ ඉන්ඩිකේටර් එකෙන් මගේ chart එකට add කරගන්නවා. ඉතින් යාළුවනේ අපි බලමු මේ ඉන්ඩිකේටර් අපේ chart එකට පෙන්වන්නේ මොන වගේද කියලා. හරි යාළුවනේ ඔයගලන්ට පේනවා ඇති මෙන්න මේ විදිහට තමයි මේ ඉන්ඩිකේටර් අපේ chart එකට පෙන්වන්නේ. ඔයාලට බලා ගන්න පුළුවන් යාළුවනේ ඉස්සෙල්ලා තිබ්බ අපේ chart එක මෙන්න මේ විදිහට වෙනස් වෙලා තියෙනවා. මේ ඉන්ඩිකේටර් add කරගත්තට පස්සේ හරි යාළුවනේ අපි බලමු අපිට මේකට තව ඉන්ඩිකේටර් එකක් අවශ්‍ය වෙනවා. ඒකින්ද අපි යමු මෙන්න මෙතන තියෙන ධන ලකුණට. ධන ලකුණ ක්ලික් කරාට පස්සේ මෙන්න මෙතන තියෙන ඉන්ඩිකේටර්ස් වලට ගියාට පස්සේ අපිට පුළුවන් මෙතන තියෙන සර්ච් බාර් එකෙන් සර්ච් කරගන්න අපිට අවශ්‍ය වෙන දෙවෙනි ඉන්ඩිකේටර් එක. ඉතින් යාළුවනේ මම මෙතන සර්ච් කරගන්නවා යාළුවනේ RSI කියලා. අපිට අවශ්‍ය වෙන දෙවෙනි ඉන්ඩිකේටර් එක තමයි මෙන්න මේක යාළුවනේ. ඔයාලට පුළුවන් මෙන්න මෙතනින් ක්ලික් කරලා මේ ඉන්ඩිකේටර් එක අපේ chart එකට add කරගන්න. අපි බලමු යාළුවනේ මේ ඉන්ඩිකේටර් අපේ chart එකේ මොන වගේද පෙන්වන්නේ කියලා. හරියන්නේ ඕගලන්ට බලා ගන්න පුළුවන් මෙන්න මේ පහලින් අපි add කරගත්ත දෙවෙනි ඉන්ඩිකේටර් එක මෙන්න මේ විදිහට පෙන්වනවා. ඉතින් යාළුවනේ අපිට මේකේ පුංචි settings වගේක් වෙනස් කරගන්න තියෙනවා. අපි බලමු මේ මොනවාද settings කියලා. හරියන්නේ ඕගලන්ට බලා ගන්න පුළුවන් මෙන්න මේ හරියෙන් අපි add කරගත්ත දෙවෙනි ඉන්ඩිකේටර් එක පෙන්වනවා. ඒක උඩ මේ හරිය ක්ලික් කරලා ඕගලන්ට පුළුවන් මෙන්න මෙතන තියෙන setting එක ක්ලික් කරගන්න. settings වලට ගියාට පස්සේ යාළුවනේ ඔයගලන්ට මේ වගේ ඉන්ටර්ෆේස් එකක් බලා ගන්න පුළුවන්. styles වලට ගිහලා මෙන්න මෙතන තියෙන styles වලට ගිහලා යාළුවනේ මෙතන තියෙන ඔයගලන්ට බලා ගන්න පුළුවන් RSI base MA කියලා. අන්න ඒක යාළුවනේ මෙන්න මේක ක්ලික් කරලා ඔයගලන්ට blue color කියන පාට මෙතනට යොදා ගන්න. ඔයගලන්ට පැහැදිලි පාටක් යොදා ගන්න ඕනේ නේද? මම blue color පාට යොදාගෙන මෙන්න මෙතන තියෙන පේනවා ඇති අපිට ඒකේ size එක thickness එක වෙනස් කරන්න පුළුවන්. ඒ අනුව මම මෙන්න මේක ක්ලික් කරගෙන ඒකේ thickness එක වෙනස් කරගන්නවා. වෙනස් කරගෙන යාළුවනේ මම OK බටන් එක ක්ලික් කරගන්න. OK බටන් එක ක්ලික් කරගත්තට පස්සේ අපිට මෙන්න මේ වගේ තමයි අපිට RSI ඉන්ඩිකේටර් එක බලා ගන්න පුළුවන් වෙන්නේ. හරි යාළුවනේ අපි බලමු මේකේ නම් කොහොමද ට්‍රේඩ් එකට එන්ට්‍රි එකක් ගන්න සහ SL එකක් දාගන්න කියලා. හරි යාළුවනේ මම ඔයගලන්ට මෙන්න මේ හරියින් කියලා දෙන්න එන්ට්‍රි එකක් කොහොමද ගන්න
කියලා අපි මේ ඉන්ඩිකේටර්ස් දෙක පාවිච්චි කරලා ඔයගලන්ට පේනවා ඇති යාළුවනේ අපි ඇඩ් කරගත්ත පළවෙනියට ඇඩ් කරගත්ත ඉන්ඩිකේටර් එක. මෙන්න මේ විදිහට කොළ පාට සහ රතු පාට ලයින් එකක් පෙන්වනවා. ඒ වගේම තමයි යාළුවනේ කොළ පාට ලයින් එක පෙන්නද්දී ඔයගලන්ට පේනවා ඇති මෙන්න මේ කැන්ස් ටික ඒ ලයින් එකට උඩින් තමයි හැදෙන්නේ. ඒ වගේම තමයි යාළුවනේ මෙන්න මේ හරියේදී රතු පාට සෙල් කැන්ඩල් එකකින් බ්‍රේක් කරගෙන පහළට එද්දී මෙන්න මේ ලයින් එකක් රතු පාට වෙලා තියෙනවා. ඊට පස්සේ යාළුවනේ මෙන්න මේ කැන්ස් ටික මොකද වෙලා තින්නේ? මෙන්න මේ ලයින් එකෙන් යට තමයි හැදිලා තියෙන්නේ. ඔයගලන්ට බලා ගන්න පුළුවන් ඇති. මෙන්න මේ ලයින් වල අපි ඇඩ් කරගත්ත පළවෙනියට ඇඩ් කරගත්ත ඉන්ඩිකේටර් එකේ ලයින් එකේ යටින් තමයි මෙන්න මේ විදියට හැදිලා තින්නේ. ඒත් එක්කම යාළුවනේ ඔයගලන්ට පුළුවන් බලන්න අපි ඇඩ් කරගත්ත RSI ඉන්ඩිකේටර් එක දෙවෙනියට ඇඩ් කරගත්ත RSI ඉන්ඩිකේටර් එක පොඩ්ඩක් පිටිපස්සට ගිහින් බැලුවොත් යාළුවනේ ඔයගලන්ට මේ හරියදී බලා ගන්න පුළුවන්. මෙන්න මේ RSI ලයින් එක මෙන්න මේ කඩීරි ලයින් එක ඔයගලන්ට පේනවා ඇති මේ උඩ තියෙන කඩීරි ලයින් එක ටච් කරලා මේක මෙන්න මේ විදිහට බ්‍රේක් කරගෙන පහළට එනවා. එතකොට යාළුවනේ ඔයගලන්ට මෙන්න මේකිනුත් අයිඩියා එකක් ගන්න ඕන මේ මැද තියෙන කඩේරි ලයින් එක. මේක යාළුවනේ හරියටම 50කින් තමයි මේ ලයින් එක යන්නේ. ඔයාලට පේනවා ඇති. මේ ලයින් එක බ්‍රේක් කරගෙන පහළට එද්දී අපිට පුළුවන් යාළුවනේ ෂෝට් පොසිෂන් එකකට එන්ට්‍රි එකක් ගන්න. ඉතින් යාළුවනේ අපි මේ හරියදී මාකට් එක අපි බලාගෙන හිටියා නම් අපි මේක ටච් කරලා මෙන්න මේ හිර ටච් කරලා උඩ ටච් කරලා මෙන්න මේ හිරත් කපාගෙන පහළට ඇවිල්ලා ඔයගලන්ට පේන්නේ නැති පහළට ඇවිල්ලා මෙන්න මේ ලයින් එක මේ හරියදී මෙන්න මේ ලයින් එක මෙන්න මේ හරියදී ඔයගලන්ට පේන්නේ නැති ආපහු ක්‍රොස් කරගෙන මේ මං කියපු මැද තියෙන කඩීරි ලයින් එක 50 කඩීරි ලයින් එක ක්‍රොස් කරගෙන අප් වෙද්දී අපිට පුළුවන් මේකින් එන අයිඩියා එක සහ මේකින් එන අයිඩියා එක අරගෙන එන්ට්‍රි එකක් ගන්න. ඉතින් යාළුවනේ අපිට මේකේ එන්ට්‍රි එකක් ගන්න පුළුවන්. මෙන්න මේ හරියදී මොකද මෙන්න මේ හරියදී ඔයගලන්ට බලා ගන්න පුළුවන් මෙන්න මේ ලයින් එක බයි කැන්ඩල් එකකින් බ්‍රේක් කරගෙන අප් වෙලා තියෙනවා සහ මේ ලයින් එක උඩ තමයි මේ කැන්ඩල්ස් ටික හැදෙන්න පටන් අරන් තියෙන්නේ. ඒ වගේම තමයි RSI ලයින් එකේ මැද තියෙන ලයින් එක අර 50 ලයින් එක මම ඔයගලන්ට කිව්වා. ඒක බ්‍රේක් කරගෙන මෙන්න මේ විදියට මේ ලයින් එකත් මේම අප් වෙලා තියෙනවා. ඉතින් යාළුවනේ මේකේ අයිඩියා එකයි සහ මේක බ්‍රේක් කරාට පස්සේ මේ ලයින් එකත් බලලා අපිට මේ පළවෙනි ඉන්ඩිකේටර් එකේ අයිඩියා එකක් අරගෙන අපිට පුළුවන් මෙන්න මේ හරියදී වගේ මෙන්න මේ කැන්ඩල් එකේදී වගේ අයි පොසිෂන් එකකට එන්ට්‍රි එකක් ගන්න. ඉතින් යාළුවනේ අපි බලමු මේ හරියෙන් වගේ අපි බයි ඒ කියන්නේ ලොන්ග් පොසිෂන් එකකට එන්ට්‍රි එකක් ගත්තොත් අපිට කොච්චර ලොකු ප්‍රොෆිට් එකක් අපිට මේ ඉන්ඩිකේටර්ස් දෙක පාවිච්චි කරලා ස්කැල්පින් ට්‍රේඩ් කරලා කොච්චර ප්‍රොෆිට් එකක් ගන්න පුළුවන්ද කියලා. හරි යාළුවනේ මම මෙන්න මේ කැන්ඩල් එකෙන් තමයි මම එන්ට්‍රි එක ගන්නෙ. මොකද යාළුවනේ ඔයගලන්ට පේනවා ඇති යට මම ඉස්සෙල්ලා කිව්වා වගේ RSI ඉන්ඩිකේටර් එකෙන් දෙන සිග්නල් එක මෙන්න මේ විදිහට මේ ලයින් එක ක්‍රොස් කරලා තිනවා සහ මෙන්න මෙතන අපි ඇඩ් කරගත්ත පළවෙනියට ඇඩ් කරගත්ත ලයින් එකේ බ්‍රේක් කරගෙන ඇවිල්ලා තිනවා බයි කැන්ඩල් එකකින්. ඒකින්ද යාළුවනේ මම මේ RSI එකෙන් සිග්නල් එක ආවටත් පස්සේ තමයි මෙන්න මේ කැන්ඩල් එකේදී තමයි එන්ට්‍රි එකක් ගන්නෙ. හරි අපි මේ හරින් වගේ එන්ට්‍රි එකක් අරන් බලමු අපි කොහොමද ස්ටොප් ලොස් එක සහ මේකේ ටේක් ප්‍රොෆිට් ගන්න කියලා. එතකොට යාළුවනේ මෙන්න මේකේ ස්ටොප් ලොස් එක ඕගලන්ට පුළුවන් දාගන්න මෙන්න මේ ලයින් එකට ටිකක් යටින්. මෙන්න මේ ග්‍රීන් ලයින් එකට ටිකක් යටින් මෙන්න මේ විදියට ඔයාලට පුළුවන් ස්ටොප් ලොස් එක තියාගන්න. ඉතින් යාළුවනේ මේ හරියදී ස්ටොප් ලොස් එක තියාගෙන ඕගලන්ට පුළුවන් මේ ට්‍රේඩ් එකේ ටේක් ප්‍රොෆිට් ගන්න. මේ කැන්ස් ඇවිල්ලා මේ කැන්ස් ටිකින් සෙල් කැන්ඩල් එකකින් මෙන්න මේ ලයින් එක අපි පළවෙනි රැඩ් කරගත්ත ඉන්ඩිකේටර් එකේ ලයින් එක බ්‍රේක් කරාට පස්සේ ඔයගලන්ට පුළුවන් මේ ට්‍රේඩ් එකෙන් අයින් වෙන්න හරි මේ ට්‍රේඩ් එකෙන් 150 ක්ලෝස් කරගෙන ඔයගලන්ගේ SL එක එන්ට්‍රි එකට ගෙනල්ලා මේ ට්‍රේඩ් එක අල්ලගෙන ඉන්න. ඉතින් යාළුවනේ අපි බලමු මේ හරියදී අපි ගත්ත එන්ට්‍රි එක කොච්චර දුරට සාර්ථකව වැඩ කරලා තියෙනවද කියලා. හරියාරුනේ ඔයගලන්ට පේනවා ඇති මේ ඉන්ඩිකේටර්ස් දෙක විතරක් පාවිච්චි කරලා අපි මෙතනින් ගත්ත එන්ට්‍රි එක මෙන්න මෙච්චර ප්‍රොෆිට් එකක් තියාගෙන අපිට පුළුවන් මේ ට්‍රේඩ් එකෙන් ඉවත් වෙන්න. එහෙම නැත්නම් අපිට පුළුවන් මේ ට්‍රේඩ් එකෙන් 150 ක්ලෝස් කරගෙන මෙතන SL එක එන්ට්‍රි එකට ගෙනල්ලා අපිට මේ ට්‍රේඩ් එක තවත් අල්ලන් ඉන්න. ඉතින් යාළුවනේ මම ඔයාලට ඉස්සෙල්ලා කිව්වා වගේ ඔයාලට පේනවා ඇති මෙන්න මේ හරියේදී සෙල් කැන්ඩල් එකකින් මෙන්න මේ ලයින් එක බ්‍රේක් කරලා තියෙනවා. ඉතින් යාළුවනේ මෙන්න මේ හරියේදී බ්‍රේක් කරාට පස්සේ මම මගේ
ට්‍රේඩ් එකෙන් 150ක් ක්ලෝස් කරගෙන මගේ SL එක එන්ට්‍රි එකට ගෙනල්ලා මම අල්ලගෙන ඉන්නවා. එහෙම නැත්නම් මගේ ට්‍රේඩ් එක මම ක්ලෝස් කරගෙන තවත් ට්‍රේඩ් එකකට එන්ට්‍රි එකක් ගන්නවා. ඉතින් යාළුවනේ මෙන්න මේ විදිහට තමයි මේකේ ටේක් ප්‍රොෆිට් ගන්න සහ SL දාගන්න සහ එන්ට්‍රීස් ගන්න. ඉතින් යාළුවනේ ඕගලන්ට හරිම ලේසි මේක පාවිච්චි කරලා ස්කැල්පින් ට්‍රේඩින් ඕනම ටයිම් ෆ්‍රේම් එකක් තුල මේ ඉන්ඩිකේටර්ස් දෙක පාවිච්චි කරලා ඔයාලට පුළුවන් හොඳ ප්‍රොෆිට් එකක් ලබා ගන්න. ඉතින් යාළුවනේ මම මේ හරියදී ගත්තේ ලොං පොසිෂන් එකට එන්ට්‍රි එකක් ඔයාලට බලා ගන්න පුළුවන්. ඉතින් යාළුවනේ අපි බලමු මේකේ ෂෝට් පොසිෂන් එකට එන්ට්‍රි එකක් ගන්න විදිය. මේකේ අනිත් පැත්තම තමයි යාළුවනේ ෂෝට් පොසිෂන් එකට එන්ට්‍රි එකක් ගන්න. යාළුවනේ මම මේ ලයින් එක පහළ හරියට කැන්සල් ඇදුනාට පස්සේ එන්ට්‍රි එකක් ගන්නවා. හරි යාළුවනේ මම මෙන්න මේ හරියෙන් වගේ එන්ට්‍රි එකක් ගන්නවා. මොකද යාළුවනේ ඔයගලන්ට පේන ඇති ලොකු සෙල් කැන්ඩල් එකකින් මෙන්න මේ විදිහට ලයින් එක බ්‍රේක් කරලා තියෙනවා. ඉතින් යාළුවනේ මෙතන ලොකු ગેප් එකක් තියෙනවා. ඒත් එකම RSI ඉන්ඩිකේටර් එකෙත් ඔයගලන්ට බලා ගන්න පුළුවන් මෙන්න මේ විදිහට. ඉතින් යාළුවනේ මම මෙන්න මේ කැන්ඩල් එකේදී එන්ට්‍රි එකක් ගන්නවා. අපි බලමු මේ කැන්ඩල් එකේදී එන්ට්‍රි එකක් අරගෙන අපිට කොච්චර ප්‍රොෆිට් එකක් තියාගෙන මේ ඉන්ඩිකේටර් දෙක පාවිච්චි කරලා මේ ට්‍රේඩ් එකකින් ඉවත් වෙන්න පුළුවන්ද කියලා. හරි මම මෙන්න මේ හරියෙන් එන්ට්‍රි එකක් අරගෙන මගේ SL එක මෙන්න මේ ලයින් එකෙන් උඩට කරලා ටිකක් මෙන්න මේ හරියෙන් වගේ තියාගන්නවා. හරියන්නේ මම ඔයාලට ඉස්සෙල්ලා කිව්වා වගේ ඔයාලට මතක ඇති මෙන්න මේ කැන්ඩල්ස් ටික බයි කැන්ඩල් එකකින් මේ ලයින් එක බ්‍රේක් කරාට පස්සේ තමයි අපි ටේක් ප්‍රොෆිට් ගන්න. එහෙම නැත්නම් අපේ ට්‍රේඩ් එකකින් ඉවත් වෙන්නේ. හරියන්නේ එහෙනම් අපි බලමු මේ ඉන්ඩිකේටර් දෙක පාවිච්චි කරලා අපිට මේ ගත්ත ෂෝට් පොසිෂන් එකේ කොච්චර ලොකු ප්‍රොෆිට් එකක් තියාගෙන අපිට මේ ට්‍රේඩ් එකෙන් ඉවත් වෙන්න පුළුවන්ද කියලා. හරියන්නේ ඔයාලට බලා ගන්න පුළුවන් මේ ඉන්ඩිකේටර්ස් දෙක විතරක් පාවිච්චි කරලා ස්කැල්පින් ට්‍රේඩින් කරලා ඔයාලට කොච්චර හොඳ ප්‍රොෆිට් එකක් ලබා ගන්න පුළුවන්ද කියලා. ඉතින් යාළුවනේ මම ඔයාලට ඉස්සෙල්ලා කිව්වා වගේ ඔයගලන්ට පේනවා ඇති මේ හරියදී මෙන්න මේ ලයින් එක ආපහු බයි කැන්ඩල් එකකින් බ්‍රේක් කරන්න හදලා ආපහු සෙල් කැන්ඩල් එකකින් බ්‍රේක් කරලා තිනවා. ඉතින් යාළුවනේ මේ බයි කැන්ඩල් එකකින් බ්‍රේක් කරන්න හැදුවට මේ හරියදී ඔයගලන්ට පේන ඇති යාළුවනේ කැන්ඩල්ස් ඇදිලා නැහැ මේ ලයින් එකට උඩින්. ඒකින්ද යාළුවනේ මම මේ ට්‍රේඩ් එක අල්ලන් හිටියා. ඔයාලට පේන ඇති යාළුවනේ මේ හරියදී මෙන්න මේ විදිහට බයි කැන්ඩල් වලින් බ්‍රේක් කරන්න හදලා බ්‍රේක් වෙලා නැහැ. ඉතින් යාළුවනේ මෙන්න මේ හරියදී තමයි ඔයගලන්ට බලා ගන්න පුළුවන් වෙන්නේ හරියටම මෙන්න මේ ලයින් එක අපි පළවෙනි ඇඩ් කරගත්ත EMA ලයින් එක මෙන්න මේ විදිහට බයි කැන්ඩල් වලින් බ්‍රේක් කරලා මෙන්න මෙහෙම කැන්ඩල්ස් ටිකක් ඇදලා තිනවා. ඒකෙන්ද යාළුවනේ මම මෙන්න මේ හරියදී මගේ ට්‍රේඩ් එකකින් 150 ක්ලෝස් කරගෙන මගේ SL එක එන්ට්‍රි එකට ගෙනල්ලා මම මේ ට්‍රේඩ් එක අල්ලගෙන ඉන්නවා. ඉතින් යාළුවනේ එහෙම නැත්නම් ඔයාලට පුළුවන් මේ හරියදී ට්‍රේඩ් එක ක්ලෝස් කරගෙන තව ට්‍රේඩ් එකට එන්ට්‍රි එකක් ගන්න. හරි යාළුවනේ අපි හිතමු මෙතනින් 150 ක්ලෝස් කරගෙන මගේ ට්‍රේඩ් එක අල්ලන් හිටියා නම් අපි බලමු මේ ඉන්ඩිකේටර්ස් දෙකෙන් කොච්චර ලොකු ප්‍රොෆිට් එකක් අපිට මේ හරියදී තියෙයිද කියලා. හරියන්නේ ඔයාලට බලා ගන්න පුළුවන් කොච්චර හොඳ ප්‍රොෆිට් එකක් තියාගෙන ඔයගලන්ට මේ ඉන්ඩිකේටර්ස් දෙක විතරක් පාවිච්චි කරලා ස්කැල්පින් ට්‍රේඩින් කරලා කොච්චර හොඳ ප්‍රොෆිට් එකකින් ඔයගලන්ට මේ ට්‍රේඩ් එක ගලව ගන්න පුළුවන්ද කියලා. ඉතින් යාළුවනේ මම මෙන්න මේ හරියදී ට්‍රේඩ් එකකින් ඉවත් වෙනවා. මොකද ඒකට හේතුව නැත්නම් අපිට පුළුවන් තවත් අල්ලන් ඉන්න. ඒකට හේතුව තමයි යාළුවනේ ඔයගලන්ට පේනවා ඇති RSI එකේ RSI අපි ඇඩ් කරගත්ත ඉන්ඩිකේටර් එකෙන් මම ඉස්සෙල්ලා කිව්ව 50 කඩේරි ටික මෙන්න මේ විදිහට මෙන්න මේ ලයින් එකේ බ්ලූ කලර් ලයින් එකේ නිල් පාට ලයින් එකෙන් බ්‍රේක් කරගෙන අප් වෙලා තියෙනවා. ඉතින් යාළුවනේ ඒකෙන් නම් මම මෙන්න මේ ලයින් එක අප් වුණාට පස්සේ බ්‍රේක් කරාට පස්සේ මෙන්න මෙතන ලයින් එකත් බයි කැන්ඩල්ස් වලින් බ්‍රේක් කරාට පස්සේ මේ ට්‍රේඩ් එකෙන් අයින් වෙනවා. මේ ට්‍රේඩ් එකකින් ඉවත් වෙලා තවත් ස්කැල්පින් ට්‍රේඩ් එකකට එන්ට්‍රි එකක් ගන්න බලාගෙන ඉන්නවා. ඉතින් යාළුවනේ මෙන්න මේ විදිහට තමයි මේ ඉන්ඩිකේටර්ස් දෙක පාවිච්චි කරලා හොඳ ප්‍රොෆිට් එකක් තියෙන ස්කැල්පින් ට්‍රේඩින් කරගන්න. හරිම ලේසියි යාළුවනේ ඔය ඉන්ඩිකේටර්ස් දෙක පාවිච්චි කරලා ඔයාලට පුළුවන් යාළුවනේ හොඳ ප්‍රොෆිට් එකක් තියෙන හොඳ ට්‍රේඩ් එකට එන්ට්‍රි එකක් ලබා ගන්න යාළුවනේ මේ ඉන්ඩිකේටර්ස් දෙක විතරක් පාවිච්චි කරලා. ඉතින් යාළුවනේ මෙන්න මේ විදිහට තමයි මේ ඉන්ඩිකේටර්ස් දෙක පාවිච්චි කරන්නේ. ඔයාලට මේ ගැන මොන හරි අපැහැදිලි තැනක් තියෙනවා ඔයගලන්ට පුළුවන් කමෙන්ට් සෙක්ෂන් එකේ කමෙන්ට් කරන්න. යාළුවනේ ළඟම තියෙන subscribe button එක ක්ලික් කරන්න. එතන තියෙන bell icon එකත් ක්ලික් කරන්න. ඔයාලට මම දාන අලුත් ඉන්ඩිකේටර්ස් වීඩියෝස් ඔයගලන්ගේ ළඟට ඉක්මනට ලබා ගන්න පුළුවන්.
ඉතින් යාළුවනේ මේ වගේ හොඳ ඉතාමත් ඇකියුරේට් එක වැඩි ඉන්ඩිකේටර්ස් අරගෙන මම තවත් අලුත් වීඩියෝ එකක් අරන් එනකම් අදට මම සමුගන්නවා යාළුවනේ. ඉතින් යාළුවනේ මේ වීඩියෝ එක වටිනවා කියලා හිතෙනවා නම් ඔයාලට තව කෙනෙක්ට බලන්න ෂෙයා කරන්න. ඒ වගේම ළඟම තියෙන subscribe button එක click කරන්න. ඒ වගේම bell icon එකත් click කරන්න. එහෙනම් යාළුවනේ අදට මම සමුගන්නවා. ඔයාලට සුබ දවසක්.